හැමෝටම සුබ දවසක්. හැමෝම සතුටින් පරිස්සමින් ඇති කියලා හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝ නරඹන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මං හිතුවා මගේ පුංචි වත්තේ වගා කරලා තියෙන්නේ මොනවද කියලා පෙන්නන්න. තව එළවලු හදලා තිබුණා. ඒවා ගංවතුරට යට වෙලා විනාස වුණා. මේ නම් තියෙන්නේ මං පොඩියට පටන් ගන්න හදන බිස්නස් එකේ පැළ. මේවා විකුණන්න තමයි තවන් කරලා තියෙන්නේ. ඉතින් ඔහොම තමයි මගේ පුංචි වත්තේ පොඩියට ටික ටික හැමදේම වගා කරගෙන යන්නේ. මේ තියෙන්නේ කෝමාරිකා. මං දකින දකින හැම තැනම වගේ කෝමාරිකා පැළ නම් හදනවා. ඔය හිටිය අපේ චූටි බට්ටා. මම මොන වැඩේ කරත් මගේ පස්සෙන්ම ඉන්න චූටි බට්ටා. මෑකරල් නම් සරු සාරට ගොඩක් හැදිලා තිබුණා. නමුත් වතුර වැඩි හින්දා ගොඩාක් ඒවා විනාස වෙලා ගියා. ඉතින් ඉතුරු වුණේ ඔය ටික විතරයි. ඉතින් ඒකෙත් දැන් ටික ටික තැනින් තැන මෑකරල් තියෙනවා. එව්වා දැන් ඉතින් මං කඩන්නයි යන්නේ. ඉතින් වීඩියෝ එක මෙතනින් නවත්තනවා. හැමෝටම සුබ දවසක්.